සාදරයෙන් පිළිගන්නවා SL Tech YouTube channel එකත් එක්ක එකතු වෙලා යනවා හැමෝම. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලගේ PC එකේ games ගොඩක් lag වෙනවා නම් MB 12ක් වෙනි පොඩි MB ගානකින් කොහොමද හරියට මේ lag වෙන හැම game එකක්ම fix කරගන්නේ කියලා. ඉතින් මේක 100% sure මෙන්න මේකෙන් අනිවාර්යයෙන්ම lag එක fix වෙනවා. ඉතින් ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම all දාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification හරහා එන්නේ එක ගෙන්න ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like කරන්න. අනිවාර්යයෙන්ම මේක යාළුවන්ට share කරන්න. ඉතින් යටින් comment එකකුත් දාන්න. ඉතින් යම් වැඩි කතා නොකර අපි අපේ වීඩියෝ එකට ඉතින් ඒකට මුලින්ම කරන්න ඕනේ මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා. අන්න ඒ link එකකින් යන්න ඕනේ. ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් ආවට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා latest version කියලා. අන්න එකපාරක් click කරන්න ඕනේ. click කරාට පස්සේ මෙන්න මේ විදිහට download කියලා MB 12ක් දාලා free කියලා තියෙනවා. අන්න මෙන්න මෙතන ඔයාලා click කරන්න ඕනේ. click කරාට පස්සේ ටිකක් වෙලා load වෙලා ඉවර වෙලා ටිකක් වෙලා load වෙලා මෙන්න මේ වගේ එකක් එනවා. ඉතින් මම ඒක cancel කරගන්නවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් එන්නේ ඒක download කරගන්න. ඊට පස්සේ ඔයාලගේ web browser එකෙන් cut වෙන්න ඕනේ. ගිහින් අන්නේ අපි දැන් download කරගත්ත setup එකට ඔයාලා යන්න ඕනේ. මම ඉතින් desktop එකේ වෙනම folder එක හදාගෙන තමයි හිටියේ. ඉතින් ඒක ඔයාලගේ PC එකේ this PC එකේ downloads වල තමයි බොහෝ දුරට download වෙන්නේ. ඉතින් ඔයාලා කොහොම හරි යන්නේ setup එක හොයාගෙන setup එක right click කරන්න. කරලා ඉවරලා මෙන්න මෙතන මේ තියෙන run os administrator click කරන්න ඕනේ. click කරලා පස්සේ allow access ඉල්ලනවා. ඉතින් ඔයාලා අන්න එතනට just දෙන්න. just දුන්නාට පස්සේ ටිකක් වෙලා load වෙලා ඉවර වෙලා මෙන්න මෙතනින් අපේට language එකක් select කරන්න එනවා. ඉතින් ඔයාලා ඔතන කැමති language එකක් දෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඉතින් ඔයාලා මෙන්න මේ දන්නේ නැත්නම් ඉංග්‍රීසි දෙන්න. දීලා මෙන්න මෙතන තියෙන ඕකේ කරලා මෙන්න මෙතන තියෙන next කියන එක click කරන්න ඕනේ. click කරලා ආයෙ පාරක් මෙතන එන next click කරලා ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලගේ ඒ කියන්නේ දැන් අපි ගන්න MZ game accelerator එක install වෙන තැන තමයි මෙන්න මෙතනින් පෙන්වන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේක වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ browse කියන එක click කරන්න. click කරලා ඔයාලගේ මේ MZ game accelerator එක download වෙන තැන වෙනස් කරගන්න පුළුවන්. මම මෙන්න මෙතන දැන් තිබ්බ තැනම තියාගන්නවා. තියාගෙන ඉවරලා මෙන්න මෙතන ආයෙ පාරක් තියෙන next click කරනවා. ඊට පස්සේ ආයෙ පාරක් මෙන්න මෙතනින් next දෙන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන මේ additional icons කියන තැන ගිහින් මේ create a desktop icon කියන එකේ ටික එක දාලා ඉවරලා next කරන්න. කරාට පස්සේ දැන් ඔයාලා බලන්න පුළුවන් අපි මේ දාපු ටික තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට install කරගන්න ඕනේ. සාමාන්‍ය setup එකක් install කරගන්නවා වගේම පුංචිම මේ ක්‍රියාවලිය තමයි තිබ්බේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේක finish කියලා එනවා. අන්නේ finish කියන එක click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ desktop එකේ icon එකක් හැදලා තියෙනවා මෙන්න මේ විදිහට MZ game accelerator කියලා. ඉතින් ඔයාලා ඒක on කරන්න දෙයක් නැහැ. install වුණාට පස්සේ ඔටෝම මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් මෙන්න මෙතන ඔයාලා දැන් මේ ඕපන් කරාට පස්සේ දැන් අනිවාර්යයෙන්ම ඔයාලා මෙන්න මෙතෙන්ට ටික් 4ම දාලා තියෙන්න ඕනේ. නැත්තම් ඔයාලට හරියට ගේම් එක ලැග් නැතුව මේ පාවිච්චි කරගන්න බෑ. ඉතින් ඔයාලා මෙන්න මෙතන මේ ටික් 4ම දාලා කරන්න ඕනේ මෙන්න මේ තියෙන switch to game accelerator mode කියන එක click කරන්න ඕනේ. click කරාට පස්සේ මෙන්න මේ විදිහට වෙනවා. ඉතින් මේකෙන් කම්පියුටරේට කිසිම හානියක් වෙන්නේ නැහැ. මේකෙන් වෙන්නේ ඔයාලගේ කම්පියුටරේ වෙන සාමාන්‍යයෙන් අනවශ්‍ය run වෙන ඒවා පොඩ්ඩකට block කරලා තියාගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට ටිකක් වෙලා optimization report කියලා ටිකක් වෙලා මෙන්න මේ විදිහට මේ වෙලා ඔන්න ඔය විදිහට එනවා MZ game accelerator acceleration mode enabled successfully කියලා. ඉතින් ඔයාලා මෙන්න මෙතනින් මේ okay කියන එක දෙන්න. දුන්නාට පස්සේ දැන් ඔයාලට game එක පාවිච්චි කරන්න පුළුවන් lag වෙන්නේ නැහැ. ඉතින් දැන් ඔයා game එක පාවිච්චි කරාට පස්සේ ඔයා අනිවාර්යෙන් කරන්න ඕන දෙයක් තියෙනවා. ඒක තමයි ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන පොඩි icon show
හයින් අයිකන්ස් කියලා අන්න එතන ක්ලික් කරලා මෙන්න මෙතන ඔයාලා බලන්න පුළුවන් අකුණක අයිකන් එකක් තියෙනවා. අන්න ඒක ඔයාලා ඕපන් කරගන්න ඕනේ. නැත්තම් රයිට් ක්ලික් කරලා මෙන්න මෙතන තියෙනවා switch to normal mode කියලා. ඔයාලා ඕපන් කරගෙනත් ඒක කරගන්න පුළුවන්. මං ඉතින් එතනින් මේ පෙන්නන්න නැතුව ඕපන් කරලා පෙන්නන්න. මොකද එතකොට පැහැදිලිව සේරම දේවල් බලා ගන්න පුළුවන් හින්දා. ඉතින් මෙන්න මේ විදිහට MZ game accelerator එක ඕපන් වෙනවා. ඉතින් ඔයාලා කලින් අර විදිහට ගේම් මොඩ් එක enable කරා නම් පස්සේ ඔයාලා ගේම් ගහලා ඉවර වෙලා ඉද්දි ආයෙ පාරක් මෙන්න මේ විදිහට මේක ඕෆ් කරගන්න ඕනේ. එතකොට ඔයාලා කරන්න තියෙන්නේ ආයෙ පාරක් MZ game accelerator එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා බලාගන්න මෙන්න මෙතන තියෙනවා switch to normal mode කියලා. ඔයා අන්නේ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ටිකක් වෙලා ලෝඩ් වෙලා ඉවර වෙලා ආයෙ පාරක් ඔයාලගේ තිබ්බ විදිහටම හැදෙනවා මෙන්න මේ විදිහට. ඉතින් ආයෙ පාරක් කරන්න ඕනේ ඔයාලා ගේම් ගහන වෙලාවට ඔන්න ඔතන තියෙන switch to game acceleration mode කියන එක enable කරලා ගේම් ගහලා ඉවර වුණාට පස්සේ කලින් විදිහට off කරගන්න. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. මේ අද කතා කරේ කොහොමද හරියටම ගේම් ඒ කියන්නේ ගේම් එකක් ලැග් වෙනවා නම් ඒක ස්පීඩ් කරගන්නේ ලැග් එක නැති කරගන්නේ කොහොමද කියලා. ඉතින් අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. අනිවාර්යෙන් මේ වීඩියෝ like කරන්න. වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ට share කරන්න. පළවෙනි කමෙන්ට් එකක් දාන්න. ඉතින් තවත් වටිනා වීඩියෝ එකකින් වෙනත් දවසකට හමු වෙමු. ජය වේවා.